Isuru Manoj rap boy. Yeah. Yeah. වාසි පැත්තට කරුවොත් හිතවත් කතා කරනවා අද කාලේ සමාජේ ඔහොම තමයි. බොරු නම් බුණාම දෙන්න එපා, ඇත්ත නම් බුණාම දෙන්න. අද කාලේ මිනිස්සු වරදිනකන් තමයි අපිට බලන් ඉන්නේ. අපිට හරියට තැනකට යන්න ඕන උත්සාහ කරොත් කැපවීමයි ඉවසීමයි මෙතන වැදගත් වෙන්නේ. ඔක්කොම විතරයි තමන්ගේ මොලේ තියෙන්න ඕන උනන්දුව කැපවීමයි අන්තිමට වැදගත් වෙන්නේ ඔක්කොම තමයි. යේ තමන් ඉස්සරහට ගියොත් තමන් ජවය ශක්තිය අරගෙන යන්න ඕන උඩටම. යේ අපිට මිනිස්සු වරදිනකම් තමයි බලන් ඉන්නේ අද කාලේ. අපි ඉන්න ඕන හොඳම තැනක තමයි. යේ කාලෙට. යේ. යේ. මං පෝසත් මනුස්සයෙක්, අම්මා තාත්තා විතරයි මට උදව් කරේ දුකට සැපටම දෙකටම. අද ඉන්නේ මං හොඳ තැනක, අම්මයි තාත්තා විතරයි මට සැලකුවේ. යාළුවෝ හිටියා හොඳටම, මම අන්තිමට දාලා ගියා ඔක්කොම යාළුවෝ. අන්තිමට හිටියේ මට මම විතරයි. යේ..